රයිට් වා අදත් සාදරින් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපේ මේ A-Trade app එක හරහා අපි ගත්තු shares sell කරන්නේ කොහොමද කියන දේ සම්බන්ධව ආවමන් දැනුවත් කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලෝ දැනටමත් දන්නවා ඕගොල්ලොන්ගේ මිලදී ගත්තු shares මෙන්න මේ විදිහට වාගේ custom watch list එකක තියෙනවා ඇති දාගෙනත් ඇතිවා මේ නෝටත් කොහොමද ඒක අපි මේ custom watch list එකකට දාගන්නේ කියන දේ සම්බන්ධව මම මීට කලින් වීඩියෝ එකක් කළා. කොහොමද මේ share එක buy කරන්න කියලා කරපු වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මේක තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මේ watch list එක දාගන්න ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේ මම පැහැදිලි කරලා තිනවා කොහොමද මේ අපි watch list එක හදාගන්න කියන දේ සම්බන්ධව. ඉතින් right මම මෙතනදී මේ සෙල් කරන්න තියෙන ක්‍රමවේද දෙකක් ගැන තමයි මෙතනදි කතා කරන්නේ. මීට අමතරව තවත් ක්‍රමවේද කිහිපයක්ම තියෙනවා ඔයගොල්ලන්ට ෂෙයා එකක් සෙල් කරන්න හැකියාව තියෙන. ඉතින් මම මෙතනදී තියෙන සරලවම ක්‍රම දෙකක් ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. ඒ තමයි මුල්ම ක්‍රමය වෙන්නේ මෙතනදී ඔයගොල්ලන්ට මේ දාගත්තු මේ ලිස්ට් එකේ උදාහරණයක් ඔයගොල්ලන්ට මම මෙතන සම්පත් බැංකුව, ටෝකියෝ බැංකුව, ටෝකියෝ කම්පැනි ඒකම කමර්ෂල් බැංක් එක, AIC Softlogic Life Insurance, Sunshine, JKH මේ වගේ කම්පැනි කිහිපයක් මේ තියෙන watch list එක කියන්නේ මම ෆලෝ කරන කම්පැනිස් කිහිපයක් තමයි මම මෙතන දාගෙන තියෙන. ඉතින් මේ මම ඒකම තව දෙයක් සඳහන් කරන්න ඕන. මම මේ වීඩියෝ එකේදී මම මේ ගන්න හැම කම්පැනියක්ම උදාහරණ වලට ඕගොල්ලන්ට පෙන්වන්න ගන්න කම්පැනිස් තමයි ඒ මේ කිසිදු කම්පැනියක් ප්‍රමෝට් කිරීමක්වත් රෙකමන්ඩේෂන් එකක්වත් දෙන්න නෙමෙයි මම මේ වීඩියෝ කරන්නේ. මම මේ සියලුම දේවල් ඕගොල්ලන්ට උදාහරණ විදිහට තමයි මේ කම්පැනිස් අරගන්න කියන දේ මුලින්ම මතක් කරනවා. ඉතින් මම මෙතනදි වීඩියෝ එකේදී අපි උදාහරණයක් ගමු මේ JKH John Keells Holding කියන කම්පැනිය තමයි මම මෙතනදි උදාහරණට ගන්නෙ. කොහොමද අපි මේ මාගාව තියෙන John Keells shares sell කරන්නේ කොහොමද කියන දේ ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මෙතනවා මුලින්ම කරන්න ඕනේ මේ JKH ඉස්සරහා තියෙන මේ ඉරි කැලේ තුනක් තියෙන මෙන්න මේක උඩ ඔයා රයිට් ක්ලික් කරගන්න. ඔයා රයිට් ක්ලික් කළාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බ්‍රේක් ඩවුන් එකක් පෙන්නයි. ඉතින් ඔයා එතනදී යන්න ඕනේ මේ සෙල් කියන එක උඩ. සෙල් කියන උඩට ක්ලික් එකක් දෙන්න. එතකොට ඔයාට මෙන්න මේ විදිහට බොක්ස් එකක් ඕපන් වෙයි JKH සෙල් කියලා. මෙන්න මේකේ තියෙනවා තොරතුරු කිහිපයක්. ඉතින් ඔයාට මේකෙදී වෙනස්කම් කරන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මෙතන ඕගොල්ලෝ විකුණන්න බලාපොරොත්තු වෙන ප්‍රයිස් එකත් ඒත් එක්කම විකුණන්න බලාපොරොත්තු වෙන ෂෙයාර්ස් ප්‍රමාණය ඒත් එක්කම මෙතන TIF කියලා තියෙනවා. මේකෙන් මේ ටයිම් පීරියඩ් එක මේක වෙනස් කරගන්න තියෙනවා. ඒට අමතරව ඔයා අනිකුත් දේවල් වෙනස් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. මේ ඩිෆෝල්ට් තියෙන විදිහටම තියන්න. මෙතනදී ඒත් එක්කම ඕගොල්ලන් මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වේ ඔයාගාව available මේ කියන ෂෙයා එකේ කොච්චරක් quantity එකක් තියෙනවද කියන දේ මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම දැන් ඕගොල්ලන්ට එනවා ගැටලුවක්. අපි දැන් මේක ෂෙයා එක විකුණනවා නම් මොන වගේ මිල ගණන් යටතේද විකුණන්න ඕන, මේ වෙනකොට මොන මිල ගණන් වලටද විකුණන්න කෙනෙක් දාලා තියෙන්නේ, ඒ වගේ ගැටලුවක් එන්න පුළුවන්. ඒතකොට ඔයාට පුළුවන් ඒකත් මෙන්න මේ විදිහට ඔයා ගත්තොත් එහෙම මේ තියෙන ඒ ෂෙයා එක උඩම රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කළාට පස්සේ ඔයාට එතන උඩ බලා ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට රයිට් ක්ලික් කළාම මාකට් ඩෙප්ත් කියලා තියෙනවා. ඉතින් මේ මාකට් ඩෙප්ත් කියන එක උඩ ක්ලික් කරා නම් ඔයාට මෙන්න මේ විදිහ බොක්ස් එකක් ඕගොල්ලන්ට ඩිස්ප්ලේ වෙයි. මේ තියෙන JKH එකේ මේ මම අද දවස් වීඩියෝ එක කරන වෙලාව වෙනකොට තියෙන විකුණන්න තියෙන ප්‍රයිසස් ටික ඒත් එක මේට අදාළව විකුණන්න දාලා තියෙන quantities shares ප්‍රමාණය මේ තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ පැත්තේ මේ රතු පාට තියෙන්නේ විකුණන්න අඩුම මුදලකට විකුණන්න මේ වෙලාවේ බලාගෙන ඉන්නේ 22.90ට. ඉතින් අපි දානවා නම් මේ වෙලාවේදී ඔටෝමැටිකලි එන ගාන තමයි ඔයා කෙලින්ම ඕපන් කරපු ගමන් 22.70. ඒ කියන්නේ ගන්න මේ තියෙන්නේ ගන්න බලන් ඉන්න අය, මේ තියෙන්නේ විකුණන්න බලාගෙන ඉන්න අය, මේ ඉන්නේ ගන්න බලාගෙන. ඔටෝමැටිකලි ඩිෆෝල්ට් එන්නේ මේ වෙලාවේ වැඩි මුදලකට අපේ ගන්න බලාගෙන ඉන්න ෂෙයා එක තමයි මෙතන එන්නේ 22.70යි. 22.70 තමයි හින්දා ඔටෝමැටිකලි එතෙන්ට ෆිල් වෙනවා. මම මුලින් වැරදි ඕගොල්ලන්ට ඒක කියපු එක. මෙතන 22.70 කියන්නේ අඩු මුදලකට වැඩිම මුදලකට ගන්න බලන් ඉන්න කෙනා තමයි ඔටෝමැටිකලි එන්නේ. ඉතින් රයිට් 22.70 හින්දා එතන ඔටෝමැටිකලි 22.70 ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දානවා මෙතන 22.90 මේ දාලා තියෙන මේ පුද්ගලයා. ඉතින් මට හිතෙනවා මේක මම 22යි අපිට කැමති නම් 22.70 දාමුවත් කෙලින්ම ඊළඟ දවසේ ට්‍රේඩින් ඕපන් වුණ ගමන් ඕගොල්ලන්ගේ සෙල් වෙයි. ඒත් එක්ක මම හිතන්නේ මේ වෙලාවේ ට්‍රේඩ් වෙන වෙලාවක් නම් ඔයා 22.70 දාපු ගමන් සෙල් ට්‍රේඩ් එක
කන්ෆර්ම් කරපුවාම ඔයාගේ ෂෙයාර්ස් ටික සෙල් වෙයි. ඒත් එක්කම ඕගොල්ලන්ට මේ අපි විකුණන්න ඕන අපිට දැන් පර්සන්ටේජ් එක බලා ගන්න තව ක්‍රමවේදයක් තියෙනවා. ඒ තමයි ඕගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට දැන් මේනකොට මේ ෂෙයාර් එකේ කොච්චරක් ප්‍රොෆිට් එකක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. මේ ක්ලයන්ට් කියන එකට ගිහිල්ලා එතන ඇරෝ එක ක්ලික් කරලා පස්සේ පෝර්ට්ෆෝලියෝ කියලා තියෙනවා. ඒ පෝර්ට්ෆෝලියෝ කියන එක උඩ ක්ලික් කළා නම් ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක ඩිස්ප්ලේ වෙනවා. මේ තියෙන්නේ මගේ අදාළ JKH කියන සමාගමට අදාළව මේ වෙනකොට තියෙන ප්‍රොෆිට් අන්රියලයිස් ගේන් එකක් වෙන්න පුළුවන්, ලොස් එකක් වෙන්න පුළුවන්. ඉතින් අපි හැම වෙලාවෙම ප්‍රොෆිට් එකක් තියෙන ෂෙයාර් එකක් නෙවෙයි විකුණන්න බලාපොරොත්තු වෙන්නේ. මේ තියෙන්නේ මෙතන තියෙනවා අන්රියලයිස් ගේන් පර්සන්ටේජ් එක තමයි මේ කොලම් එකේ තියෙන්නේ. මේ තියෙන්නේ අපිට තියෙන අන්රියලයිස් ගේන් එක කොච්චරක් ප්‍රොෆිට් එකක් තියෙනවද කියලා. මේ දැන් වික්කොත් මේ කියන පවතින මුදලට වික්කොත් එහෙම ඒ කියන්නේ වැඩිම මුදලකට මේ වෙලාව ඉල්ලන ගානට වික්කොත් මේ වෙලාවේ මාකට් එකේ තියෙන ප්‍රයිස් වල වික්කොත් අපිට මෙන්න මේ කියන මුදල් ලැබෙනවා. ඒත් එක්ක මේ තියෙන පර්සන්ටේජ් එක මේකෙන්. ඉතින් ඒ හින්දා එතනදී ඔයාට බලන්න පුළුවන් මේ පර්සන්ටේජ් එක ඇතිද ඔයාට ඔයාගේ ටාගට් එකක් අනිවාර්යෙන් මේ ෂෙයා මාකට් එකට අපි ට්‍රේඩ් කරනවා නම් මේ ඉන්වෙස්ට්මන්ට් එක කරනකොට අපි හැම වෙලාවෙම අපි ටාගට් ප්‍රයිස් එකක් අපිට හදාගන්න අවශ්‍ය වෙනවා. ඒක ඔගොල්ලන්ට තමන් තමයි තීරණය කරන්න ඕන මොන වගේ මම මේකේ ආයෝජනය කරලා කොච්චර මුදලක්ද බලාපොරොත්තු වෙන්නේ. මේ වගේ ඔයගොල්ලෝ ප්ලෑන් එකකට මේක මේ ඉන්වෙස්ට්මන්ට් එක කරන්න. රයිට් එතනදී අපි ඔන්න දැන් මේවා සිලෙක්ට් කරගන්නවා. ඉතින් මම මෙතනදී දානවා මම මෙතන විකුණන්නේ 23 මගේ ටාගට් එක තියෙන 23.50ට සෙල් කරන්න මේ ෂෙයාර් එකේ. හින්දා මම මෙතන 23.50 කියලා ටයිප් කරනවා. ඊට පස්සේ ක්වොන්ටිටි එක මාගාව 3050ක් තියෙනවා. ඒත් මම මේ වෙලාවේ විකුණන්නේ ෂෙයාර්ස් 2000යි. ඕගොල්ලන්ට කැමති නම් එකවර තියෙන සියලුම ෂෙයාර් සෙල් කරන්න පුළුවන්. ඒත් එක්කම නැත්තම් කොටසක් සෙල් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ හැම වෙලාවෙම බලන්න ඕගොල්ලන්ට පැටර්න් එකක් හදාගන්න ක්‍රමවේදයක් හදාගන්න මොකක්ද කොහොමද ඕගොල්ලන්ට සුදුසු කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා TIF එක. මම මෙතන මේවා සම්බන්ධව මේ day කියන එක GTD කියන එක GTC කියන එක සම්බන්ධයෙන් ඒවා මොනවාද කියලා කතා කළා. මේ කොහොමද අපි ෂෙයාර් එකක් සෙල් කරන්න කියන වීඩියෝ එකේදී ඉතින් ඒවා ගැන දැනගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා මේ වීඩියෝ එක බලන්න. මම link එක description එකේ දාලා තියෙනවා. මේ වීඩියෝ එක අවසානයේත් ඕගොල්ලන්ට මෙන්න මෙතනත් මම අවසානයේදී පෙන්නන්නම් මේ කියන්නේ මොනවාද මේ day කියන්නේ. ඕගොල්ලෝ මං හිතනවා දැනටමත් ෂෙයාර් එක බයි කරපු කෙනෙක් හින්දා දන්නවා ඇති යම්කිසි අවබෝධයක් ඇති. ඉතින් මම මෙතනදී සිලෙක්ට් කරගන්නවා මේ GTC කියන එක. ඒ කියන්නේ කෙලින්ම දවස් 5කට මේ ට්‍රේඩ් එක දාන්න ඕන හින්දා දවස් 5ක් ඔටෝමැටිකලි ෆිල් වෙන්න ඕන හින්දා GTC කියන එක දාගන්නවා. එතකොට ඔයාට මේ පැත්තෙන් අපේ මේ දැම්ම දාපු ට්‍රේඩ් එකට අදාළව ඕඩර් වැලියු එක ඒත් එක්කම කමිෂන් එක කීයක් කැපෙනවද, කමිෂන් එක කැපුණාට පස්සේ net value එක අපිට කීයක් ලැබෙනවද, මේ තමයි මට ලැබෙන net value එක. ඒ සියලු තොරතුරු ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඒවා details හරිනම් ඔයා නිවැරදිව දාපු ප්‍රමාණයද දාපු මිල ගණන්ද තියෙන කියලා බලලා මෙතන මේ confirm කියන එකේ sell කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට this security is not open for trading. ඒ කියන්නේ මේ වෙලාවේ ට්‍රේඩ් වෙන්නේ නැති හින්දා තමයි මේ වගේ මැසේජ් එකක් ආවේ. නැත්නම් මේක ට්‍රේඩින් වෙන අවස්ථාවක් නම් ඔයගෙන් ට්‍රේඩ් එක කන්ෆර්ම් කරන්න තමයි එන්නේ. කොහොම හරි මෙතන මේත් එකම නැවතවතාවක් ඩබල් චෙක් කරගන්න. මෙතන ඔයා දාපු ෂෙයාර් එක මේකද, දාපු ක්වොන්ටිටි එක හරියද, දාපු ප්‍රයිස් එක හරියද කියලා බලලා මෙතන මේ yes කියන එක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඕඩර් බ්ලොටර් එකක් ඕපන් වෙයි. ඒ කියන්නේ ඔයාගේ දාපු ඕඩර්ස් වලට අදාළව ඕඩර්ස් බලා ගැනීමට තියෙන මේ තැන තමයි ඕඩර් බ්ලොටර් එක. එතන මෙන්න මේ විදිහට මේ තියෙන්නේ මම දැන් දාපු ට්‍රේඩ් එක JKH සෙල් කරන්න දාපු මෙතන Q එකක්. මොකද මේ වෙලාවේ මාකට් එක ඕපන් නැති හින්දා තමයි Q එකකට තමයි අපි වැටෙන්නේ. මෙතන මේ Q කියලා වැටලා තිනවා. ඉතින් මේ වෙලාවේ මාකට් ඕපන් වෙලා තිබ්බනම් කෙලින්ම මේ වගේ new කියලා ඔයාගේ ට්‍රේඩ් එක ඕපන් වෙයි. ඒත් එක්කම මට මෙතන fill වුණා නම්, ඒ කියන්නේ ෂෙයාර් එක සෙල් වුණා නම් මෙතන fill කියලා වැටෙයි. ඒත් එක්කම ඕගොල්ලන්ට එන්න පුළුවන් අපි මේ දාපු ට්‍රේඩ් එකක් කොහොමද cancel කරන්න කියලා. මේක සමහරට ඔයා හිතන මුලින්ම මේ ගානට මම විකුණනවා ඒත් ආයි පස්සේ හිතනවා ඕනේ නැහැ මේක විකුණන්න ඕනේ නැහැ, තව ටිකක් තියාගන්න නැත්නම් මේ දාපු ගාන වෙනස් කරන්න ඕන. එතකොට ඔයාට කරන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන මේ ඉස්සරහා තියෙන රතු පාට කතිරයක් තියෙනවා. මේ කතිරේ උඩ ක්ලික් කරා නම් ඔයාට කැන්සල් කරගන්න පුළුවන්. ඒක කතිරේ උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එයි. මේක එන්නේ ඔයා මේ වෙනකොටත් ඇක්ටිව් වෙලා, ඒ කියන්නේ ට්‍රේඩ් එක ඕකේ වුණේවා. Q එකේ තියෙනවා නම් ඔයා මෙතන මේක උඩ ක්ලික් කරපු ගමන් කෙලින්ම ඉස්සරහින් කැන්සල් කියලා වැටෙයි. මෙන්න මේ විදිහට මේ තියෙන දැන් Q එකේ තිබ්බ එකක් කැන්සල් කරන්න මම මේ දැන් දාපු ට්‍රේඩ් එක තමයි මේ කැන්සල් කළේ. ඒක උඩ රතු පාට මේ කතිරේ උඩ ක්ලික් කරා නම් කෙලින්ම කැන්සල් කියලා වැටෙනවා. ඒත් එක්කම අපි මේ වෙලාවේ මාකට් එක ක්ලෝස් හින්දා වාට මේ කලින් දාපු ඕඩර් එකක් කැන්සල් කළොත් ඒකත් Q
queue එකට තමයි queue cancel කියන එක තමයි මේ queue cancel කියලා වෙලාද queue එකට ඒකත් වැටෙන්නේ. ඉතින් මෙතනදී order එක cancel කරන්නද කියලා අහන්නේ are you sure you want to cancel this order කියලා yes කරන්න. මොකද අපිට cancel කරන්න ඕන. ඒ විදිහට cancel වුණාම මෙන්න මේ විදිහට පහවදා cancel කියලා වැටෙයි. මේ විදිහට තමයි ඉතින් ඔයාට අපි සෙල් ට්‍රේඩ් එකක් ෂෙයා එකක් සෙල් කරන මේ එක ක්‍රමවේදයක් රයිට්. ඕගොල්ලෝ ඒ දැක්කේ එක ක්‍රමවේදයක් තමයි එක මෙතඩ් එකක් අපි ෂෙයා එකක් සෙල් කරන. ඒත් එක්කම ඊළඟට තව ක්‍රමවේදයක් තියෙනවා. ඕගොල්ලන්ට හරි පහසුයි. ඒ ට්‍රේඩ් එකට ලොග් වුණාට පස්සේ මෙතන මේ උඩ බලන්න පුළුවන් ඕගොල්ලන්ට ඕඩර්ස් කියලා තියෙනවා. ඒකෙත් ඒ ඇරෝ එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ බ්‍රේක් ඩවුන් එකක් හම්බෙයි. මෙතනිනුත් මේ සෙල් කියන එක උඩට ක්ලික් එකක් දුන්නා නම් ඔයාට අර විදිහටම අර අපි මුලින් කරපු විදිහටම බොක්ස් එකක් ඕපන් වෙයි. මෙන්න මේ chart එක මේ බොක්ස් එක ඕපන් වෙයි. ඉතින් ඊටු ටික ඔයාට මම මේ පෙන්නපු සිස්ටම් එකටම තමයි ඉතින් ට්‍රේඩ් දෙක දාන්න තියෙන. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඕගොල්ලන්ට මේ ක්‍රමවේද දෙක ගැන තමයි ඕගොල්ලන්ට පැහැදිලි කිරීම කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මීට අමතරව තවත් ක්‍රමවේද තියෙනවා. මම ඒවා ඉදිරියේදී කතා කරන්නම්. ඒත් එක්ක මම මේ මෙච්චර වෙලා ඕගොල්ලන්ට පෙන්නපු අය යම්කිසි ගැටලුවක් තිබ්බා නම් ඕගොල්ලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට පුළුවන් ඒ ගැන ඉදිරියේදී ඕගොල්ලන්ට යම්කිසි කොතනද ඕගොල්ලන්ට ගැටලුව ආවේ එතනදී ඕගොල්ලන්ට පැහැදිලි කිරීමක් කිරීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම අර අපි අර ටයිම් පීරියඩ් එක සිලෙක්ට් කරාද TFI කියන එක සම්බන්ධයෙන් මම ඔයගොල්ලන්ට මුලින් මතක් කළා. මේ වීඩියෝ එක අවසානයේදී මම දාන්නම් කියලා. මොනවද ඒ කියන්නේ? ඩේ කියන්නේ දවසකට තියෙන ඕඩර් එකක්. ඒත් එක්කම GTT කියන්නේ good till date කියලා. ඒ කියන්නේ ඔයාලට එතනදී දවස් 5ක් වෙනකන් කැමති ඩේට් එකක් ඔයාලට සිලෙක්ට් කිරීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම GTC අර මම දැම්මේ කෙලින්ම දවස් 5ක් යනකන් ඒ ඕඩර් එක තියෙන විදිහට. ඒත් එක්කම අනිත්කුත් ඒවා ගැන මම ඉදිරියේදී ඕගොල්ලන්ව දැනුවත් කරන්නම්. ඒක දැන්ට ඕගොල්ලන්ට සාමාන්‍ය විදිහට ඕඩර් එකක් දාද්දී අවශ්‍ය වෙන දේවල් නෙමෙයි. OPG IOC මේ ඕගොල්ලෝ බලන්න වීඩියෝ එක පෝස්ට් කරලා බලන්න මොනවද මේවෙන් කියවෙන්නේ කියන දේ සම්බන්ධව. ඉතින් ඒත් එක මතක් කරන්න ඕන මම මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කිසිදු buy හෝ sell recommendation එකක් කරන්න නෙමෙයි මේ වීඩියෝ එක කරේ. ඕගොල්ලන්ව දැනුවත් කිරීම සඳහා පමණයි. ඉතින් මෙතනදී මම නැවතවතාවක් මතක් කරනවා buy selling recommendation එකක් දෙන්න නෙමෙයි. ඒත් එක්ක මම මේ ගත්තු shares ඔක්කොම ඕගොල්ලන්ට උදාහරණ විදියට පෙන්වන්න ඕන හින්දා ගත්තු shares නැතුව ඒවා මේවා ගන්න විකුණන්න කියන දේ කරන්න නෙමෙයි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් යම්කිසි අවබෝධයක් ලැබුණා නම් කොහොමද ෂෙයා එකක් සෙල් කරන්න කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. ඒක මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඔයාලගේ කමෙන්ට්ස් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා, වටිනවා. ඒත් එක්කම මොනවා හෝ දැනගත යුතු දෙයක් තියෙනවා නම් කරන දෙයක් සම්බන්ධයෙන් මොකක් හරි මේ ට්‍රේඩ් ඒ ට්‍රේඩ් එක සම්බන්ධව දැනගත යුතු දෙයක් තියෙනවා නම් ඒකේ මොනවා හෝ කොටසක් සම්බන්ධව ඔයගලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම ෂෙයා මාකට් සම්බන්ධයෙන්ුත් වෙන යම් දෙයක් දැනගන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම මම මේ වෙනකන් කරපු ෂෙයා මාකට් සම්බන්ධයෙන් කරපු වීඩියෝ ප්ලේලිස්ට් එකක් තියෙනවා. ඒකත් මම ඒ ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඕගොල්ලන්ට එතනදී වැදගත් වෙන වීඩියෝස් ගන්නවම තියෙයි. කොහොමද අපි CDS account එකක් ඕපන් කරගන්නේ, දැන්ට මත් CDS account එකක් වෙනින් කෙනෙක්ට හොයාට ඉන්ට්‍රොඩියුස් කරන්නොත් එහෙම ඉදිරි ඒත් එක මේකේ කරගෙන යන්නදී ඔයගොල්ලෝ අනුගමනය කළ යුතු ක්‍රියාපිළිවෙත් සම්බන්ධයෙන් ඔයගොල්ලෝව දැනුවත් කරන්න කරපු වීඩියෝස් ගණනාවක් තියෙනවා. ඒවා බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ channel එක ඔයගොල්ලන්ට ඉදිරියේදී ප්‍රයෝජනවත් වෙයි, වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බලුවට thank you very much.